සුබ දවසක් වේගල පිළිගෙන අදත් මගේ යාළුවෝ හැමෝම Ruuone Tech YouTube channel එකට ඔන්න ඉතින් අද අපි කතා කරන්නේ YouTube එකේ වීඩියෝස් බලන ඉන්න ඔයාලට ඔයාලගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එකෙන් කොහොමද ඔයාලගෙන් කියලා YouTube channel එකක් හදාගන්න කියලා. ඉතින් YouTube ගැන වීඩියෝ සීරීස් එකක් මම ඉස්සරහට කතා කරනවා. අද පළවෙනි එපිසෝඩ් එක විදිහට කතා කරන්නේ ඔයාලගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එකෙන් කොහොමද YouTube channel එකක් හදාන්නේ. ඊට පස්සේ හදාගත්ත YouTube channel එක කොහොමද ප්‍රොෆයිල් ෆොටෝ එකක් දාන්නේ, ඒ වගේම කවර් ෆොටෝ එකක් දාන්නේ කියලා. එහෙනම් තවත් කතා අවශ්‍ය නැහැ. එහෙනම් අපි යමු වීඩියෝ යන කලින් කියනවා තාම Ruuone Tech YouTube channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එක click කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. දැන් අපි බලමු අපේ අතේ තියෙන මොබයිල් ෆෝන් එකෙන් කොහොමද YouTube channel එකක් හදාගන්න කියලා. ඔයා මුලින්ම කරන්න ඕනේ ඔයාගේ අතේ තියෙන මොබයිල් ෆෝන් එකේ YouTube app එක open කරගන්න. මේ විදිහට YouTube app එක open වුණාට පස්සේ ඔයාගේ YouTube app එකේ දකුණු පැත්තේ උඩ ඔකට පේන ඇති මෙන්න මෙතන profile picture එකක් තියෙනවා. ඒ විදිහට profile picture එකක් තියෙනවා නම් ඔයාට already YouTube account එකක් තියෙනවා. එහෙම නැති වුණොත් ඔයාට සිද්ධ වෙනවා ඔයාගෙම කියලා YouTube account එකක් හදාගන්න. YouTube account එකක් හදාගන්න විදිය හරිම ලේසි. සාමාන්‍ය Facebook account එකක් හදාගන්න විදිය තමයි YouTube account එකකුත් හදාගන්න තියෙන්නේ. හරි දැන් මම මෙතනදී කියා දෙන්නම් කොහොමද YouTube account එකකුත් හදාගන්න කියලා. දැන් බලමු කොහොමද අපේම කියලා YouTube account එකක් හදාගන්න කියලා. YouTube app එකේ උඩ පැත්තේ තියෙන profile picture icon එක උඩ මේ විදිහට touch කරන්න. ඊට පස්සේ මේ විදිහට තමයි පෙන්නන්නේ. මේ විදිහට පෙන්නන්නේ YouTube account එකක් නැත්නම් විතරයි. ඊට පස්සේ ඔකට මෙතන බලා ගන්න පුළුවන් sign in කියලා option එකක්. ඒ option එක උඩ මේ විදිහට touch කරන්න. ඊට පස්සේ මේක rename වෙනවා Gmail account එකකට. මෙතනදී ඔයාට පුළුවන් ඔයා මීට කලින් හදාගත්ත Gmail account එක තියෙනවා නම් Gmail එකේ password එක ගහලා log වෙන්න. එහෙම නැත්නම් ඔයාට පුළුවන් create account එකකින් ගිහලා අලුත් account එකක් හදාගන්න. create account එකට අවශ්‍ය මෙන්න මේ දේ තමයි පෙන්නන්නේ. මෙතන දෙන්න තියෙන first name එක සහ last name එක. ඒ නම් දෙක දීලා ඉවර පස්සේ next කරන්න. ඊට පස්සේ තියෙන උපන්දිනේ දෙන්න. උපන්දිනේට පහලින් තියෙන අපි ගෑනු කෙනෙක්ද පිරිමි කෙනෙක්ද කියලා select කරන්න. ඒ ටික හදාගත්ත පස්සේ next කරන්න. ඊට පස්සේ මෙතන පෙන්නන අපි දුන්නු last name එක සහ first name එකට අදාළ Gmails දෙකක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ඔයාගෙම කියලා Gmail එකක් හදාගන්න පල්ලෙන් create you කියන එකෙන් ගිහිල්ලා මම මෙතන දීලා තියෙන Gmail දෙකෙන් එකක් මේ විදිහට select කරලා ඉවර next කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙතන කැමති password එකක් දෙන්න. මේ විදිහට password එක ගාලා ඉවරන පස්සේ next කරන්න. ඊට පස්සේ ඔයාගේ phone number එක මෙතන ඉල්ලනවා. ඔයාට පුළුවන් ඔයාගේ phone number එක මෙතන දීලා next කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. මෙතන පහළ තියෙන agree කියලා. ඒකට මේ විදිහට touch කරන්න. අපි හදාගත්ත Gmail account එක agree කරාට පස්සේ ඔයාගේ මොබයිල් ෆෝන් එකේ තියෙන YouTube app එක ආයෙත් open කරගන්න. මේ විදිහට YouTube app එක open වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේම කියලා YouTube account එකක් හැදිලා තියෙනවා. හරි දැන් අපි මෙච්චරලා කතා කරේ කොහොමද අපේම කියලා YouTube account එකක් හදාගන්න කියලා. දැන් අපි බලමු කොහොමද අපේම කියලා YouTube channel එකක් හදාගන්න කියලා. ඔකට පේන ඇති මෙතන your channel කියලා තියෙනවා. එතන touch කරන්න. ඒක touch කරා මෙන්න මේ විදිහට තමයි පෙන්නන්නේ. මෙතන ඔකටට පුළුවන් ඔයාලා හදන YouTube channel එකේ name එක දෙන්න. ඔකට මෙතන පේන ඇති name දෙකක් තියෙනවා. ඒ name දෙක තමයි අපි Gmail account එකක් හදන්දී first name සහ last name එක දුන්න. ඒ name දෙක තමයි මෙතන තියෙන්නේ. මේ දෙක අපිට ඉවත් කරලා අපිට පුළුවන් මෙතන කැමති name එකක් දෙන්න. ඔකට මෙතන නමක් දෙද්දි ඔකට තීරණය කරන්න. copy name එකක් දෙන්නේ. එහෙම නැත්නම් unit name එකක් දෙන්න කියලා. මම මෙතන recommend කරන්නේ ඔකට unit name එකක් දෙන්න කියලා. අපි හදන YouTube channel එකට name එක දීලා ඉවරන පස්සේ පහළ තිබ්බ create channel දුන්නම මෙන්න මේ විදිහට තමයි පේනන්නේ. ඔන්න ඉතින් දැන් අපේම කියලා YouTube channel එකක් හදාන ඉවරයි. දැන් අපි බලමු අපි හදාගත්ත YouTube channel එකට කොහොමද profile photo එකක් වගේම cover photo එකක් දාන්න කියලා. ඔකට පේන ඇති මෙතන camera icon එක තියෙනවා. ඒ camera icon එකට මේ විදිහට touch කරන්න. ඊට පස්සේ මෙතනින් අපිට පුළුවන් අපේ profile photo එකට photo එකක් දාන්න. හැබැයි මේ YouTube app එකකින් අපිට බෑ cover photo එකක් මේකට දාන්න. අපි දැන් බලමු අපි පාවිච්චි කරන මොබයිල් ෆෝන් එකෙන් කොහොමද අපි හදාගත්ත YouTube channel එකට cover photo එකක් දාන්න කියලා. ඔයාගේ ෆෝන් එකේ තියෙන Google Chrome එක මුලින්ම open කරගන්න. මේ විදිහට Google Chrome එක open වුණාට පස්සේ දකුණු පැත්තේ උඩ ඔකට පේන ඇති dot තුනක් තියෙන icon එකක්. ඒ icon එකට මේ විදිහට touch කරන්න. ඊට පස්සේ එතන පහළ තියෙන desktop site කියන්නේ එතන click එක දාන්න. ඊට පස්සේ මේක පෙන්නන්නේ desktop එකක් විදිහට. මෙතනදී ඔකට Google Chrome එකෙන් YouTube app එක open කරගන්න. මේ විදිහට YouTube application එක open වුණාට පස්සේ ඔකට පේන ඇති මෙන්න මෙතන sign in කියලා තියෙනවා. ඒකට මේ විදිහට touch කරලා අපි හදාගත්ත Gmail account එක මෙතනට add කරගන්න ඕනි. Gmail account එක add කරා පස්සේ YouTube application එකට අපි හදාගත්ත YouTube account එක add වෙනවා. ඔකට පුළුවන් මෙතන තියෙන profile picture එකෙන් මේ විදිහට click කරලා your channel යන්න.
දැන් බලමු අපේ YouTube channel එක කොහොමද ප්‍රොෆයිල් ෆොටෝ එකක් දාන්නේ ඒ වගේම කවර් ෆොටෝ එකක් දාන්නේ කියලා. ඔකට මෙතන පේන ඇති. ඔකට නම් මෙතන පේන ඇති කස්ටමයිස් channel කියලා. ඒකට මේ විදිහට ටච් කරන්න. ඕපන් වුණාට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. දැන් ඔකට මෙතන පේන ඇති blend in කියලා එකක් තියෙනවා. ඒ ඔප්ෂන් එකට මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. මෙතන අප්ලෝඩ් කියන තැනින් ගිහිල්ලා අපිට පුළුවන් ප්‍රොෆයිල් පිච් එක ඇඩ් කරගන්න. ඒ වගේම මෙතන ප්‍රොෆයිල් ෆොටෝ එකේ සයිස් එක වගේම තියෙන ඔක්කොම මෙතන අපිට මෙතනදී බලා ගන්න පුළුවන්. මෙතන banner image කියන එකෙන් අපිට පුළුවන් අපි හදාගත්ත YouTube channel එකට cover ෆොටෝ එකක් අප්ලෝඩ් කරගන්න. මේ විදිහට අපි හදාගත්ත YouTube channel එකට ප්‍රොෆයිල් පිච් එකයි cover ෆොටෝ එකයි අප්ලෝඩ් කරගත්ත පස්සේ මේ පැත්තේ ඔයකට බලා ගන්න පුළුවන් publish කියලා තියෙනවා. ඒකට මේ විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයාගේ ෆෝන් එකේ තියෙන YouTube application එක open කරගන්න. මේ විදිහට application එක open වුණාට පස්සේ ඔයාගේ channel එකට යන්න. ඔන්න ඉතින් අපි හදාගත්තේ YouTube channel එකට ආපස්සේ අපිට බලා ගන්න පුළුවන් profile picture එක සහ cover photo එක වැටිලා තියෙන. ඔන්න ඉතින් අද අපි කතා කරේ කොහොමද අපේ අතේ තියෙන mobile phone එකේ YouTube channel එක හදන්නේ. ඒ වගේම කොහොමද අපේ mobile phone එකෙම අපි හදාගත්තේ YouTube channel එකට cover photo එකක් වගේම profile photo එකක් දාන්න කියලා. අපි දෙවෙනි episode එකේදී බලමු කොහොමද mobile phone එකෙම අපි හදාගත්ත YouTube channel එක verify කරන්න කියලා. ඔන්න ඉතින් අද අපි කතා කරේ YouTube video series එකේ පළවෙනි episode එකේ අපේ අතේ තියෙන mobile phone එකේ කොහොමද අපේම කියලා YouTube channel එකක් හදන්න කියලා. ඉතින් මේ ගැන මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යෙන් comment කරන්න. ඒ වගේම වීඩියෝ එක like කරන්න. මේ වීඩියෝ මම හිතනවා කටියට වටින්න කියලා. වටින්න කියලා හිතනවා. තවත් අයට බලන්න වීඩියෝ share කරන්න. ඒ වගේම තාම Ruuone Tech YouTube channel subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හමුවෙතුරු හැමෝටම ජය වේවා.